Hello, and I welcome you all to my YouTube channel. අයිබෝවන් මම ඔබ සැම මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඔන්න අද දවසේදී මම ඔබට තවත් අලුත් වාක්‍ය රටාවක් අරගෙන ආවා. Sentence patterns. මේ වාක්‍ය රටා පාඩම් මාලාවෙන් මම ඔබට ඉදිරිපත් කරන්නේ දෛනික කතාබහේදී අපට ප්‍රකාශ කරන්න අවශ්‍ය වන විවිධ අදහස් ප්‍රකාශයන් සඳහා අවශ්‍ය වන කෙටි වාක්‍ය ක්‍රම. ඉතින් අද දවසේදී අපි ඉගෙන ගන්න යන්නේ can't සහ as කියන වචන දෙක භාවිත කරලා ගොඩනැගෙන වාක්‍ය ක්‍රමයක්. මේ වාක්‍ය රටාවේදී බැරිය නොහැක යම් කිසි දෙයක් නිසා කියලා කියන්නේ. දැන් අපි උදාහරණයක් ගත්තොත් තාත්තා අකමැති නිසා ඒක කරන්න බෑ. දැන් කවුරු හරි අපිට කියනවා මොන හරි කරන්න කියලා. ඒ වුණාට අපේ තාත්තා ඒකට අකමැති. ඉතින් අපි කියනවා තාත්තා අකමැති හින්දා එහෙම නැත්නම් තාත්තා අකමැති නිසා ඒක කරන්න බෑ. ඉතින් මෙන්න මේ වගේ අදහස් කියන හැටි අද පාඩමෙන් ඔබට ඉගෙන ගන්න පුළුවන් උදාහරණ වාක්‍ය 15කින්. ඉතින් අදත් වෙනද වගේම ඔබ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්මම subscribe කරලා දිගටම පාඩම අවසන් වෙනකම් බලලා මේ වාක්‍ය රටාවත් ඔබේ දැනුමට එකතු කරගන්න. Welcome to Jayatissa Athaudahetti YouTube channel. Number 1. වැඩ අධික නිසා මට දැන් එය කළ නොහැක. I can't do it now as I am busy. වැඩ අධික නිසා මට දැන් එය කළ නොහැක. I can't do it now as I am busy. ඒතකොට බලන්න කියන හැටි I මට කරන්න බෑ කියන්නේ can't do. ඒක it. I can't do it now. මට ඒක කරන්න බෑ දැන්. I can't do it now as නිසා I am busy. I can't do it now as I am busy. වැඩ අධික නිසා මට දැන් එය කළ නොහැක. I can't do it now as I am busy. දැන් මේ වාක්‍යවලට හොඳින් සවන් දීලා මේ වචන උච්චාරණය කරන ආකාරය නිවැරදිවම ඉගෙන ගන්න. මේ පාඩම් වලදී මම විදේශ ජාතිකයන්ගේ කටහඬවල් භාවිත කරන්නේ ඔබට හරියටම ඉංග්‍රීසි උච්චාරණය උගන්වන්න අවශ්‍ය නිසා. දැන් අර ගොඩක් අය කියන්නේ සුද්දෙක් වගේ ඉංග්‍රීසි කතා කරන්න මේ පාඩම බලන්න කියලා. එතකොට ඇත්තටම සුද්දෙක් වගේ ඉංග්‍රීසි කතා කරන්න නම් සුද්දෝ කතා කරන ඉංග්‍රීසි අහන්න ඕනේ. නැතු කොහොමද අපි සිංහල අපි කියන ඒවා අහලා සුද්දෙක් වගේ කතා කරන්නේ. ඒක නිසා හොඳින් මතක තියාගන්න ඕනම දෙයක් හරියටම කරන්න නම් ඒ හරි පැත්තෙන් ඒක එන්න ඕනේ. ඉතින් අපි මෙතෙන් දිගන ගමු හරියටම ඉංග්‍රීසි ජාතිකයෝ කතා කරන විදිහට වචන උච්චාරණය කරමින් ඉගෙන ගන්න. නැවතත් සවන් දෙන්න වාක්‍යයට. I can't do it now as I am busy. I can't do it now. මට බෑ කරන්න ඒක දැන්. ඒ තමයි ඉංග්‍රීසියේ වචනේ දෙන පිළිවෙල. සිංහලයේ කොයි අතට කිව්වත් ඉංග්‍රීසියේ එක පිළිවෙලකයි වචන යෙදෙන්නේ. I මට can't do කරන්න බෑ කරන්නට it ඒක now දැන් ඔන්න නිසා කියලා කියන්නේ අපි as යොදා ගන්නවා as I am busy. මම ඉන්නේ කාර්යබහුලව. as I am busy. දැන් ඔන්න වාක්‍ය ගොඩනැගිච්ච ආකාරයත් ඔබට මම පැහැදිලි කළා. I can't do it now as I am busy. Number 2. හොඳටම අසනීප නිසා අපට රෝගියා සමග කතා කළ නොහැක. We can't speak with the patient as he is very ill. හොඳටම අසනීප නිසා අපට රෝගියා සමග කතා කළ නොහැක. We can't speak with the patient as he is very ill. බලන්න ඒකත් හැදිලා තියෙන හැටි මේ අපිට we බැහැ කතා කරන්න. ඉංග්‍රීසියෙන් මේ පිළිවෙලට හොඳට මතක තියාගන්න. We can't speak. We can't speak සමග කියන්න with කියන නිපාත පදේ යොදා ගන්නවා. with the patient රෝගියා සමග. the patient දැන් අපි දන්න රෝගියෙක් නිසා. ඒක the අනිවාර්යෙන් අවශ්‍යයි. එතකොට we can't speak with the patient. දැන් ආයෙත් අර නිසා කියන්න as he is very ill. he ඔහු ඉන්නේ is very ill. ගොඩාක් අසනීපෙන්. හොඳටම අසනීපයි. එමනම් නැවතත් සවන් දෙන්න වාක්‍යයට. We can't speak with the patient as he is very ill. මේ බලන්න ඊළඟ එක. බස් එක වැරදුන නිසා ඔහුට වෙලාවට එහි යා නොහැක. He can't go there in time as he has missed the bus. බස් එක වැරදුන නිසා ඔහුට වෙලාවට එහි යා නොහැක.
He can't go there in time as he has missed the bus. දැන් බලන්න වාක්‍යය. ඔහුට he can't බැහැ go යන්නට there එහි in time වෙලාවට. වෙලාවට කියලා කියන්නේ in time. නියමිත වෙලාවට නම් in time කියලා කියනවා. එතකොට he ඔහුට can't බැහැ go යන්නට there. He can't go there වෙලාවට in time. ඔන්න දැන් ආයෙ ගන්නවර නිසා කියන්න හේතුව as he has missed the bus. බස් එක වැරදුන නිසා. he ඔහුට has තියනවා missed වැරදිලා the bus බස් එක. ඉතින් අපි සිංහලෙන් කියද්දි කියන්නේ බස් එක වැරදුන නිසා. දැන් නැවතත් සවන් දෙන්න වාක්‍යයට. He can't go there in time as he has missed the bus. මේ බලන්න ඊළඟ එක. මෝඩයෙක් නිසා ඔබට මේ පාඩම තේරුම් ගත නොහැක. You can't understand this lesson as you are a fool. මෝඩයෙක් නිසා ඔබට මේ පාඩම තේරුම් ගත නොහැක. You can't understand this lesson as you are a fool. බලමු වාක්‍ය හැදිලා තියෙන හැටි. ඔබට බැහැ. You can't තේරුම් ගන්න. Understand. ඔබට තේරුම් ගන්න බැහැ. You can't understand මේ පාඩම this lesson නිසා as you are a fool. You ඔබ are වෙනවා a fool. මෝඩයෙක්. ඉතින් අර වෙනවා කියන අදහස දෙන්න තමයි be verb එක අරන් තියෙන්නේ. You are a fool. ඔයා මෝඩයෙක්. You are a fool. ඔයා මෝඩයෙක්. As you are a fool. ඔයා මෝඩයෙක් නිසා. You can't understand this lesson. ඔයාට මේ පාඩම තේරුම් ගන්න බෑ. You can't understand this lesson as you are a fool. මෙන්න බලන්න ඊළඟ එක. තාත්තා අකමැති නිසා එය කළ නොහැක. It can't be done as father doesn't like it. තාත්තා අකමැති නිසා එය කළ නොහැක. It can't be done as father doesn't like it. It can't be done as father doesn't like it. ඒතර බලන්න ඒක හැදිලා තියෙන හැටි. It කියන්නේ එය. Can't be done. ඔන්න මේ වාක්‍ය අර කලින් ඒවට වඩා වෙනස්. මන්ද මේ වාක්‍ය පැසිව් වොයිස් වලින් ලියලා තියෙන්නේ. දැන් මෙතන කරන්න බැරි කාටද කියලා මෙතන පෙන්නලා නැහැ. කරන්න බැරි දෙයි පෙන්නලා තියෙන මුලට. ඒක නිසා ඒක කරන්න බෑ කියද්දි it can't be done. දැන් අපි ගත්තොත් මට ඒක කරන්න බෑ කිව්වනම් I can't do it. I can't do it කියන්නේ මට බෑ ඒක කරන්න. I can't do මට බෑ කරන්න it ඒක. හැබැයි මේ ඒක කියන එක කෙනා නොකියා අර ඒක කරන්න බෑ කියද්දි කරන කෙනා නැති නිසා it කියන එක මුලට ගත්තොත් නිකම්ම can't do කියන්න බෑ. එතකොට හැදෙන්නේ පැසිව් ස්වරූපයෙන් ක්‍රියාව තියෙනවා can't be done. It can't be done. එය කළ නොහැකි. as නිසා father doesn't like it. තාත්තා ඒකට අකමැති. තාත්තා ඒකට අකමැති නිසා ඒක කරන්න බෑ. It can't be done as father doesn't like it. නැවතත් සවන් දෙන්න වාක්‍යයට. It can't be done as father doesn't like it. මේ බලන්න ඊළඟ එක. මහන්සි වී වැඩ නොකරන නිසා ඔවුන්ට විභාගය සමත් විය නොහැක. They can't pass the exam as they don't work hard. මහන්සි වී වැඩ නොකරන නිසා ඔවුන්ට විභාගය සමත් විය නොහැක. They can't pass the exam as they don't work hard. එතකොට ඔවුන්ට බෑ. They can't සමත් වෙන්න pass විභාගය the exam. They can't pass the exam. ඔවුන්ට බෑ pass වෙන්න සමත් වෙන්න exam විභාගය as නිසා they don't work hard. ඔවුන් නැහැ වැඩ කරන්නේ මහන්සි වෙලා. They don't work hard. ඔවුන් මහන්සි වෙලා වැඩ කරන්නේ. අන්නේ නොකරන නිසා they can't pass the exam. ඔවුන්ට විභාගය සමත් විය නොහැක. They can't pass the exam as they don't work hard. මගේ බිරිඳ මා තේරුම් නොගන්නා නිසා මට සමාදානයෙන් ජීවත් විය නොහැක. I can't live with my wife peacefully as she does not understand me. ඒ කියන්නේ යම් කිසි නිවසක බිරිඳ හැමතිස්සෙම ස්වාමියා එක්කලා මොනවා හරි ප්‍රශ්න ඇති කරගෙන රණ්ඩු වෙනවා නම් අපි කියනවා මේ විදියට මගේ බිරිඳ මා තේරුම් නොගන්නා නිසා මට සමාදානයෙන් ජීවත් විය නොහැක. I can't live with my wife peacefully as she does not understand me. මට බැහැ ජීවත් වෙන්න. I can't live මගේ බිරිඳත් එක්ක with my wife.
I can't live with my wife peacefully. සාමකාමීව. I can't live with my wife peacefully. මට මගේ බිරිඳත් එක්කලා සාමකාමීව ජීවත් වෙන්න බෑ. as නිසා. මොකක් නිසාද? She does not understand me. ඇය මාව තේරුම් ගන්න නැති නිසා. ඇය does not understand මාව තේරුම් ගන්නේ නැහැ. does not නැහැ understand තේරුම් ගන්නේ me මාව. ඉතින් මේ does not do not යෙදෙන හැටි මීට දින දෙකකට කලින් මම පාඩමක් අප්ලෝඩ් කරා. ඒක බලන්න do does කියන පාඩම. එහෙනම් නැවතත් සවන් දෙමු වාක්‍යයට. මගේ බිරිඳ මා තේරුම් නොගන්නා නිසා මට ඇය සමග සාමදානයෙන් ජීවත් විය නොහැක. I can't live with my wife peacefully as she does not understand me. ඔබ කවුද කියා මම දන්න නිසා ඔබට මා රැවටිය නොහැක. You can't cheat me as I know who you are. ඔයා කවුද කියලා මම දන්න හින්දා ඔයාට බෑ මාව රවට්ටන්න. You can't cheat me as I know who you are. දොර අපි කියනවා you can't cheat me. you ඔයාට can't බෑ cheat කියන්නේ රවට්ටනවට. you can't cheat me ඔයාට බෑ මාව රවට්ටන්න. as නිසා මොකක් නිසාද? I know who you are. මම දන්නවා ඔයා කවුද කියලා. I know who you are. මම දන්නවා ඔයා කවුද කියලා. එහෙනම් ඔබ කවුද කියා මා දන්නා නිසා ඔබට මා රැවටිය නොහැක. You can't cheat me as I know who you are. කරදර බොහෝ ඇති නිසා අපට කටයුත්ත කරගෙන යාමට බැරිය. We can't proceed with this matter as there are a lot of difficulties. කරදර බොහෝ ඇති නිසා අපට කටයුත්ත දිගටම කරගෙන යා නොහැක. එමෙතන දිගටම කරගෙන යන්න බෑ. එතකොට අපි කොහොමද කියන්නේ? We can't proceed with this matter. We අපිට can't කියන්නේ බෑ. proceed කියන වචනේ දිගටම යමක් කරගෙන යනවට කියනවා proceed කියලා. We can't proceed with this matter. මේ කාරණේ අපිට මේ කටයුත්ත අපිට දිගටම කරගෙන යන්න බෑ. as නිසා there are a lot of difficulties. there are කියන්නේ තියෙනවා. a lot of ගොඩාක් difficulties කරදර. difficulties කියන්නේ කරදර දුෂ්කරතා. එහෙමනම් කරදර බොහෝ ඇති නිසා අපට මේ කටයුත්ත දිගටම කරගෙන යා නොහැකි. එහෙනම් we can't proceed with this matter as there are a lot of difficulties. We can't proceed with this matter as there are a lot of difficulties. මේ බලන්න ඊළඟ එක. ඔබව විශ්වාස නොකළ හැකි නිසා මට මේ වැඩේ ඔබට බාර දිය නොහැක. I can't entrust this work to you as you are not reliable. ඔබව විශ්වාස නොකළ හැකි නිසා මට මේ වැඩේ ඔබට බාර දිය නොහැක. අපි කියනවා මේ විදිහට. I can't entrust this work to you as you are not reliable. I can't entrust this work to you. I මට can't බෑ entrust this work to you. මට බෑ බාර දෙන්න this work මේ වැඩේ to you ඔබට. as නිසා you are not reliable. ඔයා ඇත්තට විශ්වාස කරන්න පුළුවන් කෙනෙක් නෙමෙයි. You are not reliable. ඔබ විශ්වාස නොකළ හැකි කෙනෙක්. You are not reliable. නැවතත් සවන් දෙන්න වාක්‍යයට. I can't entrust this work to you as you are not reliable. ඇය දැනටමත් විවාහ ගිවිසගෙන ඇති නිසා ඇයට ඔබ සමග විවාහ විය නොහැක. She can't marry you as she is already engaged. ඇය දැනටමත් විවාහ ගිවිසගෙන ඇති නිසා ඇයට ඔබ සමග විවාහ විය නොහැක. She can't marry you as she is already engaged. She can't marry you as she is already engaged. She ඇයට can't බැහැ marry you ඔබ විවාහ කරගන්න. as නිසා she is ඇය already engaged. She is already engaged කියන්නේ ඇය දැනටමත් විවාහ ගිවිසගෙන. අන්නේ ඇය දැනටමත් විවාහ ගිවිසගෙන ඇති නිසා ඇයට ඔබත් එක්කලා විවාහ විය නොහැක. නැවතත් සවන් දෙන්න වාක්‍යයට. She can't marry you as she is already engaged. ඔහු මුරණ්ඩු නිසා ඔහුට කිසිවෙකුට ඇහුම්කන් දීමට බැරිය. He can't listen to anyone as he is headstrong. ඔහු මුරණ්ඩු නිසා ඔහුට කිසිවෙකුට ඇහුම්කන් දීමට බැරිය. බැරිය නොහැකිය ඔය ඔක්කොම එකක් කියවෙන්නේ. එතකොට බලන්න වාක්‍යය නැවතත්.
He can't listen to anyone as he is headstrong. He can't ඔහුට බෑ listen සවන් දෙන්නට ඇහුම්කන් දෙන්න to anyone කිසි කෙනෙකුට. As නිසා he is headstrong. He is headstrong කියන්නේ එයා හරිම මුරණ්ඩුයි. ඔහු මුරණ්ඩු නිසා ඔහුට කිසිවෙකුට ඇහුම්කන් දීමට බැරිය. He can't listen to anyone as he is headstrong. He can't listen to anyone as he is headstrong. ඔබ ගොඩක් වගකීමෙන් තොරව වැඩ කරන නිසා මට ඔබව මේ ස්ථානය භාරව තැබිය නොහැකි. I can't put you in charge of this place as you are quite irresponsible. ඔබ ගොඩක් වගකීමෙන් තොරව වැඩ කරන නිසා මට ඔබව මේ ස්ථානය භාරව තැබිය නොහැකි. I can't put you in charge of this place as you are quite irresponsible. එතකොට යම් කිසි තැනක් භාරව යම් කෙනෙක් පත් කරනවා. මේ ස්ථානයේ ඔබ තමයි බලා ගන්න ඕන මෙතන වැඩ කටයුතු කියලා. ඉතින් මේ වාක්‍යෙදි කියන්නේ ඔබ ගොඩක් වගකීමෙන් තොරව වැඩ කරන එක්කෙනෙක්. ඔයා වැඩ කරන්න කිසිම වගකීමක් නැහැ. ඔය ආවට ගියාට. ඉතින් එහෙම වැඩ කරන නිසා මට ඔයාව මේ ස්ථානයේ භාරව තබන්න බෑ. මේ වැඩ කටයුතු ඔයාට බාර දීලා මේ ස්ථානේ බලා ගන්න දෙන්න බෑ කියන එක. ඉතින් අපි වාක්‍යයට හොඳට සවන් දෙමු. ඔබ ගොඩක් වගකීමෙන් තොරව වැඩ කරන නිසා මට ඔබව මේ ස්ථානයේ භාරව තැබිය නොහැක. I can't put you in charge of this place as you are quite irresponsible. ඉතින් බලන්න කියන හැටි I මට can't put you in charge of this place. In charge of කියන්නේ යම් කිසි ස්ථානයක් භාරව තියනවට. I can't put මට බැහැ තබන්න you ඔබව in charge of this place මේ ස්ථානය භාරව. As නිසා you are quite irresponsible. ඔයා සෑහෙන වගකීමකින් නැති කෙනෙක්. Responsible කියන වගකීමක් ඇති. Irresponsible කියන්නේ වගකීමෙන් තොරයි. Now listen to the sentence again. I can't put you in charge of this place as you are quite irresponsible. ඔබ නාස්තිකාරයෙක් නිසා ඔබට මුදල් කීයක්වත් ඉතිරි කළ නොහැක. You can't save any money as you are a spendthrift. ඔබ නාස්තිකාරයෙක් නිසා ඔබට මුදල් කීයක්වත් ඉතිරි කළ නොහැක. You can't save any money as you are a spendthrift. හරි බලමු වාක්‍ය හැදිලා තියෙන හැටි. You ඔබට can't save බැහැ ඉතිරි කරන්න any money මුදල් කීයක්වත්. You can't save any money. ඔයාට මුදල් කීයක්වත් ඉතුරු කරන්න බැහැ. As නිසා you are a spendthrift. You are a spendthrift. ඔයා හරිම නාස්තිකාරයෙක් නිසා. Spendthrift කියන්නේ නාස්තිකාරයෙක්. You can't save any money as you are a spendthrift. කුඩා දැරියක් නිසා ඇයට තනිවම පාසලට යාමට බැරිය. She can't go to school alone as she is a small girl. කුඩා දැරියක් නිසා ඇයට තනිවම පාසලට යාමට බැරිය. She can't go to school alone as she is a small girl. She ඇයට can't go යන්නට බැහැ. To school පාසලට alone. Alone කියන්නේ තනිව. She can't ඇයට බැහැ go to school පාසලට යන්න alone. තනිවම as නිසා she is a small girl. ඇය කුඩා දැරියක් කුඩා ගැහැණු ළමයෙක් නිසා. She can't go to school alone as she is a small girl. ඉතින් ඔන්න අද දවසේදීත් ඔබ වාක්‍ය රටාවක් ඉගෙන ගත්ත විශේෂ වාක්‍ය රටාවක් උදාහරණ 15කින් මේ වාක්‍යවලටත් නිතර නිතර සවන් දීලා මේ වාක්‍ය දෛනික කතාබහේදී භාවිත කරන්න ඒ වගේම තවත් වචන සිදුවීම් වලදී භාවිත කරමින් මේ වගේ වාක්‍ය රාශියක් ගොඩනගන්න උත්සාහ කරන්න ඔබගේම වාක්‍ය. ඉතින් අදත් සමුගන්න මත්තෙන් මම ඔබෙන් ඉල්ලා සිටිනවා ඔබ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන් මම subscribe කරන්න like එකකුත් දාන්න ඒ වගේම මේ පාඩම් ඔබේ හිතවතුන් සමග share කරගන්න අතරම පාඩම් පිළිබඳ ඔබේ අදහස් උදහස් යෝජනා ඒ වගේම චෝදනා වුණත් තිබෙනවා නම් පහළ comments වල දාන්නත් අමතක කරන්න එපා. හොඳයි. ඉතින් ආයෙත් දවසක තවත් මේ වගේම වාක්‍ය රටාවක් අරගෙන ඔබ හමුවට එන බලාපොරොත්තුවෙන් අදට ඔබෙන් සමුගන්නවා. Goodbye and good luck.